මතක තියාගන්න 2015 ඉඳන් කිසිම දේශපාලකයෙකුට එක පර්මිට් එකක් මේ අවුරුදු 10 දී දීලා නැහැ. දැන් මේ කරන්න යන්නේ මේ රටේ වෘත්තීය වේදිනේට තිබිච්ච පර්මිට් එක අහුසි කරලා තියෙනවා. මේ සමහරුන්ගේ බාල මතයක් තියෙනවා මේ රටේ දොස්තරලට, ඉංජිනේරුවන්ට, කළමනාකරුවන්ට, විදුහල්පතිවරුන්ට මේ නිකම් කාර් දුන්නා කියලා. නෑ. 130ක අඩුවීමක් විතරයි කළේ ටැක්ස් එකෙන්. අනුර කුමාර දිසානායක කතාවක් කරනවා වෘත්තීය වේදීන් විදිරියේ මේ කිසිම එකක් කපන්නේ නැහැ කියලා එතුමා කියනවා. දොස්තරවරු හමුදා සේවයෙන් උසස් නිලධාරීන් හම්බුනාම කියනවා ජාතික ජන බලවේගයක් ආපුවාම වාහන පර්මිට් එක නතර කරනවා. ඔන්න එහෙනම් ඔව් එහෙම කියනවා. මතක තියාගන්න. ජාතික ජන බලවේගය තමයි වෘත්තීය ශ්‍රමය අවශ්‍ය. අපේ මුළු ශ්‍රම බලකායි 15 ඉන්නේ වෘත්තීය ශ්‍රමය. 85ක් පුහුණු නුපුහුණු අර්ධ පුහුණු ශ්‍රමය. අපේ ශ්‍රම බලකායි වෘත්තීය ශ්‍රමය 15යි. මෙරට ඉස්සරහට එන්න මේ වෘත්තීය ශ්‍රමය රැකගන්න. ඒ හමුදා ශාස්ත්‍රීය වෘත්තීය ශ්‍රමය, වෛද්‍යවරු හැටියට වෘත්තීය ශ්‍රමය, ඉංජිනේරුවරු හැටියට වෘත්තීය ශ්‍රමය, පෞද්ගලිකංශයේ වෘත්තීය ශ්‍රමය, ජාතික ජන බලවේගයේ ආණ්ඩුව ඒ වෘත්තීය ශ්‍රමය ආරක්ෂා කර ගැනීම සඳහා ඔවුන්ගේ වෘත්තීයට සරිලන දීමනාවන් වරප්‍රසාද තවත් වැඩි කරලා ආරක්ෂිත කරන ආණ්ඩුව තමයි ජාතික ජන බලවේගයේ ආණ්ඩුව. අපි හදන මේ වෛද්‍යවරුන්ට, ඉංජිනේරුවන්ට, පරිපාලකයින්ට, විදුහල්පතිවරුන්ට, විශ්වවිද්‍යාලවල ගුරුවරුන්ට මේක ලබා දුන්නේ මේ විශේෂ වරදානයක් හැටියට නෙවෙයි. ඔවුන් විදේශගත වීම වළක්වලා මේ රට ඇතුලේ තිබා ගැනීමේ ක්‍රියාවලියක් හැටියට. කප්පාදු කළාට කමක් නැහැ, තමනුත් කප්පාදු කරගෙන යනවා. ඩබල් කැබ් 1700ක් ගේනවා පන්ති පහ කරපු පක්ෂ ක්‍රියාදරයින්ට පක්ෂය ගොඩනගන්න. මම බොහොම වගකීමෙන් මේක කියන්නේ. ඉදිරියේදී බලමු 1000 ගාන කොහොමද බෙදන්නේ කියලා. ඒ අතරේ පශ්චාත් උපාධි කරපු මිනිස්සුන්ගේ රටට අධ්‍යාපනයේ සෞඛ්‍ය ඉංජිනේරු විද්‍යාව කරපු මිනිස්සුන්ට තිබිච්ච බලපත්‍රය ඉවත් කරනවා. අර කවුද කිව්වාගේ ඔබට සතුටුයිද දැන්? අජය නිෂ්පාදන ආර්ථිකයකට තඹ දොයිතුවක මගක් නැහැ. මේ ගෙනියන්නේ මොකද්ද? පරිභෝජනය. ගෙවල් හදනවා, විකුණනවා, කාර් ගේනවා, පදිනවා. ඕවයින් තමයි යන්න හදන්නේ. මේ ක්‍රමයට යන්න බෑ. මේ බුබුල මහින්ද රාජපක්ෂ මහත්තයාත් ඕ වගේ ඉදිකිරීම් බුබුලකට අහු වුණා. මේ ආණ්ඩුවත් පරිභෝජනවාදී බුබුලකට අහු වෙලා තියෙනවා. එක වී කිලෝවකින් අස්සන්න වැඩි කරන්න වැඩපිළිවෙලක් නැහැ. එක රුපියලකින් විදුලි බිල අඩු කරන්න ක්‍රියාමාර්ගයක් නැහැ. එක රුපියලකින් තෙල් මිල අඩු කරන්න ක්‍රියාමාර්ගයක් අපිට පේන්නේ. එක ඩොලරයක් රැකියා උත්පාදනය කරන රට ඇතුළේ නිෂ්පාදනය හදන අපනයන වැඩි කරන ක්‍රියාමාර්ගයකට වැඩසටහනක් වැඩපිළිවෙලක් නැහැ. කනගාටුයි කියන්නේ. වියදම් කරමින් පරිභෝජනයෙන් යන්න බොහොම ඉක්මනට මහින්ද රාජපක්ෂට, ගෝඨාභය රාජපක්ෂට අත්වෙච්ච ඉරණම අත් වෙනවා. රටේ නිෂ්පාදන ක්‍රියාවලියට රට ගෙනියන්න වැඩසටහනක් කරන්න නැත්නම් අපේ මේ රටට තව අවුරුදු කිහිපයකින් ඉතාම විශාල ප්‍රශ්නයකට එනවා. දැනට බොහොම සතුටුයි, හොඳයි. টොප් ආදායම් වැඩි වෙලා බණ්ඩාගාරේ පිරීලා අපිට ඕන දෙයක් කරන්න පුළුවන් කීකේ සතුටු සිනා පක්ෂ විපක්ෂ අම පැත්තෙන් මැහෙනවා. නමුත් යටින් අර්බුදය ගමන් කරමින් තියෙනවා. ඒ අර්බුදය අනාගතයේ නිසකවම පුපුරා යනවා. ඊට පෙර ප්‍රතිකාර කරන්න කියන එක අපි ඉල්ලා හිටිනවා. අයවැය කියලා ඇති ලොකු ණයක් තියෙනවා ලංකාවේ. ඒක තමයි අපේ භාණ්ඩාගාර බිල්පත්. ඒවා අර වසර ඇතුළේම කැරකෙවෙන නිසා ඒවා අයවැයට එන්නේ නැහැ. අපේ ණය පිළිබඳ කතාවට එන්නේ නැහැ. ඒ ගාන ට්‍රිලියන 8කට වැඩි. මේ රටේ දල මූල්‍යන අවශ්‍යතාවය 13%ට ගේන්න ඕන දලදේශීය නිෂ්පාදනයට සාපේක්ෂව තාම ඒක 120ට අධිකව පවත්වාගෙන යන්නේ. මොකද මේ භාණ්ඩාගාර බිල්පත්වල ප්‍රශ්නය නිසා. භාණ්ඩාගාර බිල්පත් විධිමත්ව ප්‍රතිව්‍යුහගතකරණය කිරීමට රනිල් වික්‍රමසිංහ මහත්තයා මැලි වුණා. මොකද අසරණ වැඩ කරන ජනතාවගේ EPF ETF ඒවා විතරයි කළේ. මේවායින් අධික ලාභ උපයාගත්ත භාණ්ඩාගාර බිල්පත් මිලදී ගත්ත ධන කුවේරින් හා ආයතන ඔහු ආරක්ෂා කළා. අනුර කුමාර දිසානායකත් ඒක ඒ විදිහටම කරගෙන යන බව කනගාටුවෙන් වුණත් කියන්න ඕනේ. යනුව GFN ඉලක්කය සපුරා ගන්න නම් මේ භාණ්ඩාගාර බිල්පත්වල අධික ණය ප්‍රමාණයෙන් අපි ගැලවීම ළඟා කරගත යුතුමයි. ඒකට මේ ධන කුවේරයෝ එක්ක හැප්පෙන්න, වංචනිකයන් එක්ක හැප්පෙන්න ආත්ම ශක්තියක්, ආත්ම අධිඨනක් ඕනේ. ඒක මේ ආණ්ඩුවේ නැති බව කොච්චර හැඩහුරුකම් වලින් ලස්සන වචන වලින් කිව්වත් ප්‍රකාශ කරන්න ඕනේ. කෝටියට වැඩි බදු පොළු තියපු අය ඉන්නවා 4500ක්. කෝටි 100ට වැඩි බදු පොළු තියපු අය ඉන්නවා 90ක්. ඒ 2024 දී බිලියන් 952ක්, ඒ කියන්නේ ට්‍රිලියනයකට ආසන්න මුදලක් තියෙනවා බදු සහන හරහා බදු අත්කර දාපුවා. ඒව සම්බන්ධයෙන් කිසිම ක්‍රියාමාර්ගයක් මේ වෙනකන් අරන් නැහැ. බැංකුවල තියෙන බොල් ණය හැටියට තියෙන අතිවිශාල ධනය ට්‍රිලියනයකට වැඩිය. ඒවා අය කර ගැනීම සඳහා සක්‍රිය ක්‍රියාමාර්ගයක් නැහැ.
අඩුම ගානේ දූෂණය ගැන කතා කරන ආයතන විගණකාධිපති දෙපාර්තමේන්තුව කෝපයක මේ ආයතන ගෙන්නලා විගණකාධිපතිවරයාට බලය තියෙනවා මේ ආයතන මේ පොලුකාරීන්ගේ නන් ලයිස්තු එළියට දාන්න. ජනාධිපති තැන් වල වගාඩම්බර ප්‍රකාශ කරන්න එතුමම නැවතත් එතුමට කියන අභියෝගයක් හැටියට කියනවා පුළුවන් නම් බැංකු පොලුකාරීන්ගේ නන් ලයිස්තු එළියට දාන්න පළවෙනි 50 දෙනාගේ රේගු දෙපාර්තමේන්තුවේ පළවෙනි 50 දෙනාගේ පොලුකාරීන්ගේ නන් ටික එළියට දාන්න දේශාධ්‍යයන දෙපාර්තමේන්තුවේ පොලුකාරීන්ගේ නන් ටික එළියට දාන්න. දාලා මේ රට යන්නේ එහෙම නැතුව මේ ලක්ෂ 2.5 ඒවට පරණ සභාපතිලව දිනපතා අත්අඩංගුවට අරගෙන අපදෙන මේ ක්‍රියාවලිය වෙනුවට පුළුවන් නම් මේ ට්‍රිලියන ගානක පොලුකාරීන්ව ගේන්න. එතකොට අපි පිළිගන්නවා ඔබතුමා සමාජ සාධාරණත්වය වෙනුවෙන් ජාවාරම්කාරයෙක් හැප්පෙන එඩිතර නිර්භය අවංක නායකයෙක් කියලා. එහෙම නැත්නම් ඔබ මේ ජාවාරම්කාරකින්ගේ ආරක්ෂකයා හැටියට පිළිගන්න අපට සිද්ධ වෙනවා. මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල කියලා තියෙනවා 2027 දී දේපොළ බද්දෙන් ප්‍රොපර්ටි ටැක්ස් එකෙන් බිලියන 56ක් බලාපොරොත්තු වෙනවා. 2028 දී 122ක් බලාපොරොත්තු වෙනවා. එතකොට මේ දේපොළ බද්දෙන් බදු අය කරගන්න යන්නේ කොහොමද? ගෙවල් වලට වතු වලට මිනිස්සුන්ට බදු ගෙවන්න යන්න ඒ ක්‍රියාව එහෙනම් දැන් 26 දී පටන් ගන්න ඕනේ ඒවයේ ඇගයි. එක වචනයක්වත් මේ අයවැය කතාවේ නැහැ. හැබැයි මම ස්ථිරව මේ රටේ ජනතාවට කියනවා ලබන වසරේ 2027 දී ඔබේ ප්‍රාදේශීය සභා ඔබේ නගර සභා හරහා වරිපණන් වෙනුවට දේපොළ බද්ද ගෙන එන්න යටින් වැඩ කරගෙන යනවා. අනික් ඒවා ගෙඩේ මේක යටින් වැඩ කරගෙන යනවා මේ ආණ්ඩුව. ඒක හොඳද නරකද කියන එක අනාගතයේ තීරණය වෙයි. නමුත් දේපොළ බද්ද එනවා 27 ඉඳන්. ඒක මොකද මේ IMF එකේ බොහොම පැහැදිලිව ප්‍රකාශ කරලා තියෙනවා. විදේශ ණය ගැන එතුමා කිව්වා පොඩ්ඩක්වත් බය වෙන්න එපා. අපි විදේශ ණය ගෙවන්න ලෑස්ති. IMF එක ගහලා තියෙන ක්‍රියාවලියේ මේ ෆයිනෑන්සින් ගැප් කියලා විදේශ ණය පිළිබඳව තියෙන මේ කාරණේදී මේ අපිට මේ දවස්වල උදාහරණයකට මේ 26 දී ඩොලර් මිලියන 1982ක ණය සහනයක් තියෙනවා. ඒකෙන් තමයි අපි මේවා ගෙවාගෙන ඉන්නේ. එතුමා කිව්වා අපිට කිසි ප්‍රශ්නයක් නැහැ මේවා ගෙවන්න කියලා. 2027 දී 2026ක සහනයක් තියෙනවා. ඒ වගේම 2027 දී තව ණය ගන්න ඕනේ 1500ක්. අපි මේ ගානට බේරලා තියෙන්නේ IMF එක දෙන ඩොලර් මිලියන 679. ඒ වගේම World Bank එක ADB එක දෙන 638. සහ මේ සහනය නිසා තමයි අපි මේ ගානට බේරලා තියෙන්නේ. එහෙනම් එතුමා පැහැදිලි කළ යුතුයි IMF එක නැති අවස්ථාවේදී කොහොමද මේ ඩොලර් උත්පාදනය වෙන්නේ? අර ණය සහනය නැති වුණාට පස්සේ 28 ඉඳන් ණය ගෙවන්න පටන් ගත්තාම කොහොමද මේ ඩොලර් උත්පාදනය වෙන්නේ? දැනට යෝජනා වෙලා තියෙන එකම ක්‍රමය තමයි වැඩි පොලියට ජාත්‍යන්තර වෙළඳ පොලෙන් ණය ගැනීම. ඒක තමයි යෝජනා වෙලා තියෙන්නේ. 2026 අපේ සංචිත තියෙන්න ඕනේ ඩොලර් බිලියන 9.3. 2027 ඩොලර් බිලියන 13. මේ විදිහට කාර් ගෙන්නගෙන වාහන ගෙන්නගෙන අනිකුත් භාණ්ඩ ගෙන්නගෙන ඩබල් කැප් ගෙන්නගෙන කොහොමද මේ සංචිත ළඟා කරගන්නේ කියන එක ගැන ආණ්ඩුව ප්‍රකාශයක් කරන්නම ඕන. මොකද මේ අයවැයෙන් අපිට එවැනි කිසිම යෝජනාවක් මධ්‍යකාලීන යෝජනාවක් ආවේ නැහැ. රනිල් වික්‍රමසිංහගේ වියදම් යෝජනාවල දිගුවක් තමයි අපට ලැබුණේ. ඒ වගේම ඔහු කිව්වා මේ වරාය නගරයේ ඉඳන් දෙහිවලට මාර්ගයක් හදනවා. මේක අපේ කාලේ ආපු යෝජනාවක්. ওই යෝජනාව ආවා අපිට විදේශ රාජ්‍යයකින් ඩොලර් මිලියන 455කට. අපි ඒක නාගරික සංවර්ධන අධිකාරියයි අපේ මහාමාර්ග අධිකාරියයි එකට එකතු වෙලා අපි ඩොලර් මිලියන 155කට අඩු කරා. 455 155කට අඩු කළා. තුනෙන් එකකට ගෙනාවා. මේක ඔබේ අලුත් යෝජනාවක් නෙවෙයි. මේ ගමම්ම මුහුදේ අපි මැරයින් සිටි කියලා එකක් ගොඩනගන්න සැලසුමක් තිබුණා. ඒ සැලසුම නාගරික සංවර්ධන අධිකාරියේ තියෙනවා. මේ පාර පිළිබඳ සැලසුම තියෙනවා. කරුණාකර රටේ ආර්ථිකයට ඔරොත්තු දෙන වැඩ කරන්න, ඔරොත්තු නොදෙන වැඩ කළා මේ රටේ විදේශ රටවලයි ධන කුවේරින් පිනවන්න පුළුවන්. රටට මේක ඔරොත්තු දෙන්නේ අපිට ඒවා අවශ්‍ය වුණත් මේ වෙලාවේ අපිට ඒක ඔරොත්තු දෙන්නේ නැහැ. News Hub. Peopleizing the news.